හායි කොහොමද? මම හිතනවා හැමෝම ගොඩක් හොඳින් ඇති කියලා. ඉතින් වෙනදා වගේම අදත් ඔයගොල්ලන්ව ගොඩක් ආදරෙන් පිළිගන්නවා LK Cosmic Girl YouTube channel එකට. අපි හැමෝම කැමතිනේ රන්වන් පාට සමක් ලබා ගන්න. ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඉක්මනින්ම සම රන්වන් පාට කරන කැරට් ඔයිල් එක හරියටම හදාගන්නේ කොහොමද? ඉක්මනින්ම සම පැහැපත් වෙන විදිහට කොහොමද කැරට් ඔයිල් එක පාවිච්චි කරන්නේ සහ කල් තියාගන්නේ කොහොමද කියලා. ඒ දේවල් හරියටම දැනගන්න නම් වීඩියෝ එකේ පොඩි තැනක්වත් ස්කිප් කරන්නේ නැතුව බලන්න. මොකද මම කියලා දෙන දේවල් ඔයගොල්ලන්ට මගේ හැරෙන්න පුළුවන්. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා පහළින් තියෙන පුංචි bell icon එකත් click කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හරි අපි බලමු කැරට් ඔයිල් එක හදාගන්න මොනවද අපිට ඕන කරන්නේ කියලා. කැරට් සහ සුදු පොල් තෙල්. ඉස්සරලම කැරට් අලේ හොඳට සුද්ධ කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ පොඩියට ග්‍රේට් කරගන්න ඕනේ. කැරට් වල තියෙනවා බීටා කැරොටින් කියන සංයෝගය. ඉතින් ඒ නිසා අපේ සම ඉක්මනින්ම පැහැපත් කරන්න මේ කැරට් වලට හැකියාව තියෙනවා. කරගත්ත කැරට් ටික ඇලුමිනියම් වාජනයකට දාගන්න ඕනි. ඩබල් බොයිල් ක්‍රමයට තමයි අපි මේ කැරට් ඔයිල් එක හදන්න යන්නේ. දැන් මේකට අවශ්‍ය ප්‍රමාණයට සුදු පොල් තෙල් එකතු කරගන්න ඕනේ. ගන්න පුළුවන් වාජනයක් අරගෙන කැරටුයි සුදු පොල් තෙල් ටිකයි මේ වගේ ඩබල් බොයිල් කරගන්න ඕනේ.
විනාඩි 10ක් විතර ගියාට පස්සේ මේ වගේ කැරට් වල තියෙන පාට හොඳින් පොල් තෙල් වලට මිශ්‍ර වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි දැන් මම කැරට් ඔයිල් එක හදාගෙන ඉවරයි. දැන් කැරට් ඔයිල් එක නිවෙන්න තියලා මේ වගේ වහන්න පුළුවන් වීදුරු භාජනයකට දාගන්න ඕනේ. මතක තියාගන්න කැරට් ඔයිල් පෙරනකොට එන තෙල් ටික විතරක්ම ගන්න. කැරට් ටික මිරිකලා කරලා ඒ වගේ තියෙන තෙල් ගන්න යන්න එපා. එහෙම වුණොත් අපිට කැරට් ඔයිල් එක එක දවසක්වත් තියාගන්න බැරි වෙනවා. පුස් කාලා නරක් වෙලා යනවා. මිරිකලා ගත්ත ඔයිල් ටික. ඔයාලට පේනවා ඇති පෙරලා ගත්ත කැරට් ඔයිල් වලට වඩා මේ ටික තද පාටකට තමයි තියෙන්නේ. ඒ කියන්නේ කැරට් වල තියෙන අමු ගතිය මේ තෙල් එකට හොඳින් එකතු වෙලා තියෙන්නේ. ඒ නිසාම තමයි අපිට මේක කල් තියාගන්න බැරුව ඉක්මනට නරක් වෙලා යන්නේ. ඉතින් ඔයාලා මේ කැරට් ඔයිල් එක සතියක් එක දිගටම ගන්න. දෙවෙනි සතියේ දවසක් කර දවසක් ගන්න. ඊට පස්සේ සතියකට දෙපාරක් වගේ කැරට් ඔයිල් එක ගෑවම ඇති. ඉතින් ඔයාලත් කැරට් ඔයිල් එක හදලා මං කියපු විදිහට ගාලා බලන්න. ඔයාලට පළවෙනි සතියෙම ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පුංචි කමෙන්ට් එකකින් මට කියන්න. ඒ වගේම වීඩියෝ එකේ ඔයාලට මොනවා හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්නත් පුළුවන්. නැත්නම් LK Cosmic Girl Facebook page එකට මැසේජ් එකක් දාලා වුණත් අහන්න පුළුවන්. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඕගොල්ලන්ට වැදගත් වෙන මේ වගේ තවත් වීඩියෝ මගේ channel එකේ තියෙනවා. description එකේ ඒ වගේ links දාලා තියන්නම්. ඔයාලට පුළුවන් කැමති නම් ඒවත් බලන්න. ඔයාලට වැදගත් වෙන මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. ඔයාලට සුබ දවසක්.